good morning. ඔන්න අද අලුත් පාඩමක් අලුත් concept එකක් අරන් ආවේ චූටි වැඩ කෑල්ලක් අලුතෙන් පටන් ගන්න සිද්ධියක් තියෙන්නේ. ඔයගොල්ලන්ගේ ඉස්සෙල්ලා අපි කතා කරාම green screen එක. හරිද? දැන් ඔන්න අද පාඩම වීඩියෝ එකක් අනිවාර්යෙන් හදන්න ඕන එකක්. මොකද ගිය සතියේ අපි කතරපු green screen එකේ අර subscribe කරන්න කියන එක ඔයා ඒක download කරගන්න කොහෙන් හරි. download කරගෙන කොළ පාට ටික අයින් කරලා Kind Master එකේ වට පුළුවන් එක layer එකක් විදිහට දාගන්න. ඒතර විතර පාඩම් දෙකක් කව වුණා. එකක් තමයි කොහොමද අපි YouTube වීඩියෝ එකක් download කරගෙන හොරකම් කරගන්න කියන එක. දෙවෙනි එක තමයි කොහොමද අපි එක Kind Master ගේ අලුත් layer එකකට add කරගන්නේ කියන එක. සහිත අමතරව එතන green screen කරනවා කියන තුන්වෙනි පාඩමත් අපි කතා කරා. අද අපි කතා කරන පාඩම වැදගත් පාඩමක් චූටි පාඩමක්. හැබැයි වැඩක් කරන්න ඕනම පාඩමක්. මේ වීඩියෝ එක අනිවාර්යෙන් තියෙන්න ඕන. මම මේ දෙන මාතෘකාව යටතේම හදන්න පුළුවන් නම් ඕගොල්ලෝ YouTube එකෙන් වීඩියෝ එකක් download කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඔයාගේ phone එකේ මෙතන ඉන්න කාට හරි මූණ පෙන්වන්න බැරි නම් අපි එහෙම තමයි දැන් පටන් ගන්න යන්නේ. මූණ පෙන්වන්න නැතුව පොඩි නිවේදනයක් කරන්න යන්නේ. ඔයාගේ phone එකේ වීඩියෝ රෙකෝඩ් එක on කරගන්න. on කරගෙන ඕගොල්ලන්ගේ වීඩියෝ කැමරා එක නැගිල්ල තියාගන්න. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ ඕන වෙන්නේ නැහැ. නැත්නම් කැමරාව අනිත් පැත්ත හරව ගන්න. ඔයා ස්ක්‍රිප්ට් එකකට අනුව දෙයක් කියාගෙන යන්න. දැන් ඔයාගාව මොනවද තියෙන්නේ? කතාව ඔයා කියපු වීඩියෝ එකක් තියෙනවා. ඊළඟට තමයි අර ඔයා YouTube එකෙන් download කරගත්ත වීඩියෝ එකක් නැත්නම් ෆොටෝ සෙට් එකක් වෙනම තියෙනවා. right ඊට පස්සේ මොකද කරන්නේ? අපි Kind Master app එකට ගිහිල්ලා ඔයාගේ අර හඬක් ආපු වීඩියෝ එක තියෙනවනේ ඔයා හඬින් කියන වීඩියෝ එක ඒක දාන්න Kind Master ගේ ප්‍රථම track එකේ වීඩියෝ එක වශයෙන්. ඒ කියන්නේ වීඩියෝ එක ඇඩ් කරන්න පුළුවන් Kind Master on load වෙනකොටම ඒකට දාන්න ඔයා අර ඔයා කරපු වීඩියෝ එක. හැබැයි ඒක voice විතරයි තියෙන්නේ. right ඊට පස්සේ ඒක ඕකේ කරන්න උඩින් හරිය දාලා ඊට පස්සේ ඔයා මොකද කරන්න ඕන? layer ගිහිල්ලා අර ඔයා download කරගත්ත වීඩියෝ එක තියෙනවනේ ඒක දාගන්න අර වීඩියෝ එකේ layer එකට යටට දෙවන layer එක වශයෙන්. පැහැදිලි කියන කතාව right ඊට පස්සේ මේ වීඩියෝ එක වාට වෙනම ලොකු දෙයක් නැහැ අර ඔයාගේ යට දාපු වීඩියෝ එකේ හඬ තියෙනවා හැබැයි වීඩියෝ එකක් නැහැ ඔයා මේ YouTube එකෙන් download කරගත්ත වීඩියෝ එක තියෙනවා ඒකේ වීඩියෝ එකක් තියෙනවා ඔයාට ඒකේ හඬ වැඩක් නැත්තම් ඔයාට පුළුවන් ඒ වීඩියෝ එකට ක්ලික් කරලා උඩ Kind Master එකේ තියෙනවා sound icon එක ඒකට ගිහිල්ලා මේ වීඩියෝ එක දෙවෙනි track එකේ layer එකේ පස්සේ ගත්ත වීඩියෝ එක ඔයා mute කරගන්න දැන් මොකද වෙන්නේ යටින් හඬ යනවා උඩ වීඩියෝ එක play වෙනවා පැහැදිලි කියන කතාව මේ වීඩියෝ එකේ මුලට අනිවාර්යෙන්ම ඔයාගේ intro වීඩියෝ එකක් දාගන්න ඒකම ඔයාගේ අගටත් දාගන්න intro එකේ වීඩියෝ එක වශයෙන්
පැහැදිලි කියන කතාව රයිට්. එතකොට වාගේ දැන් මේ උඩ යට හඬ එන ඒ කොටසේ තියෙන වීඩියෝ එකේ දිග මෙච්චරයි නා ඔයාලට පුළුවන් අර වගේ කොටස් කීපයක් දෙවෙනි ට්‍රැක් එකට දාන්න යන්න. ඒ ඕනේ දේව කප කප හදා ගන්න පුළුවන් දැන් ඔයාලට. ඔයාලට වීඩියෝ කපන්න ඕන නම් අදාළ වීඩියෝ එකේ තැනට ගියා. එතන ඔබාගෙන ඉන්න එතන තියෙනවා ස්ප්ලිට් කියලා එකක්. ස්ප්ලිට් කරාන කතුරු අයිකන් එකකින් කතුරු අයිකන් එකකින් ස්ප්ලිට් කරගත්තා නම් හරි. මුලට ඉන්ට්‍රෝ වීඩියෝ එක දාන්න, අගට ඉන්ට්‍රෝ වීඩියෝ දාන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න කියන එකත් ඔයා ආය ලේයර් එකක් විදිහට දාගෙන දැන් ලේයර් කීයක් වෙනවද 3ක් වෙනවද නේ. දැන් ඔබට හඬ එන ලේයර් එක වෙනම තියෙනවා. අර වීඩියෝ එක ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත එක ලේයර් වෙනම තියෙනවා. තව ලේයර් එකකට අතන ලේයර් ගියා නම් හරි. ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් අර green screen දාගත්ත subscribe කරන්න කියන වීඩියෝ එකක් දාගන්න. ඒකේ green screen එක ඔයාලට පුළුවන් chroma key එක line කරලා දාගන්න. right. ඒකත් ඔය දැන් දෙකකට වගේ දාගන්න. ඊට අමතරව ඔයාලට ඕන channel එකේ නම වගේවත් මැදට දාන්න. දැන් ටික ටික ඔයා සම්පූර්ණ වීඩියෝ එකක් හදාගෙන යන්නේ දැන් ඈ. අර boy වීඩියෝ එකේ මුකුත්ම නැහැ. නිකම්ම raw වීඩියෝ එකක් විදිහට කැමරා කරා පස්සේ ඒක අපි channel එකට දැම්මා. දැන් එහෙම නැහැ. දැන් මොකද වෙන්නේ? යට වාගේ හඬින් වීඩියෝ එකක් ඔඩියෝ එකක් දුවනවා. ඒකට උඩින් වීඩියෝ කැල් ටිකක් තියෙනවා. තැන් වල ෆොටෝස් එනවා. subscribe කරන්න කියලා දැන් දෙකක එනවා. මුලට අගට intro වීඩියෝ දෙකක් දුවනවා. පැහැදිලි දැන් වාගේ වීඩියෝ එක ටිකක් සංකීර්ණයි. ඔයාට ඕන නම් ආයෝක යටට දැන් වාගේ අතන වීඩියෝ එකේ උඩ හඬ විතරනේ යන්නේ. දැන් මෙතන වීඩියෝ එකක් දුවනවා. ඒකේ හඬක් නැහැනේ. ඔයාට පුළුවන් යටට bensound.com එකෙන් ඒක free copyright වදින් නැති sound download කරන එක නේද? ඒකත් download කරලා යට පුළුවන් ඕන පොඩි harmony music එකක් දාන්න. එහෙනම් මම ඔයාලට මේ කියන වීඩියෝ එක අදාළව මම මේ කියන මාතෘකාවට අදාළව වීඩියෝ එකක් කරා නම් හරි මේ දවස්වල ගොඩක් අර කතා කරනවා නයිවල අර පෙර භවය හරි පුනර්භවය හරි කියන ළමයාගේ වීඩියෝ මාලාව ගැන. පැහැදිලි ඔයගොල්ලෝ මම හිතන්නේ ඒක බලන්න ඇති. අර හරින්ද ජයලාල් channel එකකින් ඒක ප්‍රොමෝට් කරා. ඊට පස්සේ ඊට කලිනුම් කීප දෙනෙක් කතා කරා. ඊට පස්සෙත් කීප දෙනෙක් කතා කරලා තිබුණා. ඕගොල්ලන්ට මම කියනවා මෙන්න මේකේ ඇත්ත කතාව. දැන් උදාහරණයක් මේක දැන් ඉන්ටර්වයුව කරන කට්ටිය ඉන්ටර්වයුව කරනවනේ. ඒගොල්ලෝ කතා කරනවා. ඒ ළමයා කතන්දර වගේ කියනවා. මම මේකේ පැහැදිලිව යටේ වීඩියෝ දෙකකුත් දාන්න. හරිද? ඕගොල්ලෝ මේ පාඩමේ යට බලන්න මේ ලින්ක් දෙක දාලා තියෙනවා. මේ වීඩියෝ එක ඉස්සෙල්ලා බලන්න ඉන්න චොට්ටක් ඈ. ඊට පස්සේ ඕගොල්ලෝ මේකට කතාවක් හදන්න ඕන. මේක ඇත්තටම මේ ළමයා මෙන්න මේ අර කලින් ඒ කතාවෙම කොටස් වල කියනවනේ ඉන්දියාවේ කවුද ගගනගාමී කාන්තාවක් නේ මෙයා ඉපදිලා තියෙන්නේ කියලා ඔය අයකින් කරුණු හොයාගත්තා වගේ. ඇත්තටම මේ කතාව මෙන්න මෙහෙමයි. මේක මේ ළමයා මෙන්න මෙහෙම ළමෙක්. නමුත් මේ කතාවේ මෙන්න මේ පුරුත්පත්තිය ලබලා තියෙන්නේ මෙන්න මේ කාන්තාව තමා කියලා චූටි ෂෝට් වීඩියෝ එකක්. කරන්න මම ඒකෙත් සාම්පල් එකක් දාන්නම් ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි ඕන කියලා. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ මොනවද? අර කාන්තාවගේ ෆොටෝ ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න. එයාගේ පොඩි වීඩියෝ ටිකක් අරම්මනම් ටිකක් තියෙනවා නම් ඒකත් ඩවුන්ලෝඩ් කරගන්න. මේ ළමයා කතා කරන වීඩියෝ ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඔයා විනාඩි 2ක වගේ චූටි කතාවක් හදාගන්න. ඔයාගේ විනාඩි 2කේ කතාවට ඔයා අර ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ සහ වීඩියෝ උඩින් තියාගෙන යන්න. එතකොට මේ වීඩියෝ වල සවුන්ඩ් මියුට් කරන්න. යටට පොඩි මියුසික් එකක් දාන්න. දාලා ඔයා මේක මං හිතන්නේ මේ වීඩියෝ ගොඩාක් කට්ටිය බලයි. මොකද මේ දවස්වල මේ ළමයා කතා කරන කෙනේ ගොඩාක් කට්ටිය බලන්නේ. එතකොට බලනවා මේ කවුද මේ කොහෙන්ද ඔයා පොඩි හේතුවක් හොයා ගන්නවා. මේ ළමයා තමයි යාන් අර ළමයා. අර මැරිච් කාන්තාව. දැන් මේ ළමයා කියන අර කාන්තාව ගැන. එයාගේ මරණය හා සම්බන්ධයෙන් තමයි මේ කියන්නේ. කියලා ඔයා පොඩි ස්ක්‍රිප්ට් එකකට කතාව ඉස්සලා ලියා ගන්න. හරිද? මම කියන්නේ මේකම කරන්න කියලා. නමුත් මේකම කට්ටිය කළොත් මම කියපු නිසා ඔයගොල්ලන්ට පහසු වෙයි. එහෙම නොවුනොත් ඔයගොල්ලන්ට පුළුවන් මොකක් හරි දැන් ඔය කොරෝනා පැණියක් හරි මොකක් හරි ගැන පොඩි කතාවක්. ඔයගොල්ලන්ට මම මේ එන්නේ පොඩි පාඩමකට. ඇද? ග්‍රීන් ස්ක්‍රීන් පාඩමක් තව ඉස්සරහට තියෙනවා ඒ පාරක්. සහ ඔයාලට අතන ඉන්ස්පයර් වීඩියෝ තව දෙකක් තියෙනවා හදන්න. එතකන් ඔයාලට මේ පාඩම දෙන්නේ. ඔයා පොඩි ස්ක්‍රිප්ට් එකක් ලියලා ඒක හඬ කවලා ඒ වීඩියෝ එක යටට දාලා ඒක උඩට තව වීඩියෝ ෆොටෝස් කැලි දාලා මම ඔය කියන විදිහට කම්ප්ලීට් වීඩියෝ එකක් හදලා එහෙනම් මේ සතිය අප්ලෝඩ් කරන්න මම ඔන්න කන්සෙප්ට් එක කිව්වා. මෙන්න මෙහෙම වෙන්නේ කියලා තියරි පැත්ත, ටෙක්නිකල් පැත්ත මම කියන් ගියා. සහ ඔයාලට අදහසකුත් දුන්නා මෙන්න මේ වගේව හැදුවා නම් හොඳයි කියලා. රයිට්. ඔයා දැන් තීරණය කරන්න මගේ ස්ක්‍රිප්ට් එක කොහොමද වෙන්න ඕන? රයිට්. මම මොකක් ගැනද ලියන්නට ඕන? ඊට මම ඒක අහන්න කවද්දි මොනවද මම සැලකිලිමත් වෙන්න ඕන? වටේ පිටේ සද්දාවත් හරි ප්‍රශ්නයක් වෙනවා. එහෙම නැති වෙලාවක් ගන්න ඕන. යටට පොඩි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දානවාද කියලා තීරණය කරන්න. මේ ළමයාගේ කතාව මම උදාහරණයක් විදිහට ඒවට කිව්වේ. මම කියන්නේ ලංකාවේ දැන් මේ වෙනකොට ඒ කියන්නේ ඇලර්ට් තියෙන හැමෝම මොකක් හරි තමන්ගේ අවධානය යොමු කරන මාතෘකාවක් ගැන වීඩියෝ එකක් හදලා ඔයාගේ channel එකට දාලා හැකියක්මනින් ටක් ගාලා කට්ටිය අතර එක share කරලා දාන්න. ශ්‍රී ලංකාවේ මියුසික් වීඩියෝ නැරඹීමට බොහෝ ප්‍රේක්ෂකයන් පුරුදුව සිටින නිසා ඒවා වඩාත් කතා බහට ලක්වන දෙයක් බවට අද වෙද්දි පත් වෙලා හමාරයි. මෙම මියුසික් වීඩියෝ වල නිතරම පාහේ රංගනයේ යෙදෙන නිලියන් පිරිසක් සිටිනවා.
ඉතින් බොහෝ විට අපිට එලෙස දකින්නට ලැබෙන මියුසික් වීඩියෝ වල රංගනය සඳහා ඉහළම මිලක් අය කරන නිලියන් 5 දෙනා සහ ඔවුන් අය කරන මිල ගණන් ගැනයි අද අපි කතා කරන්නේ. උපුටා ගැනීම ලංකා සීනියුස් වෙබ් අඩවිය. තමන් ආයුර්වේද හෝ දේශීය වෛද්‍යවරයෙක් නොවන බව කොරෝනා සඳහා ඖෂධයක් හඳුන්වා දුන් කෑගල්ලේ ධම්මික බණ්ඩාර මහතා සඳහන් කරයි. පවතින වෛරස් වසංගතය දුරු කිරීම අරමුණු කරගෙන උන්වහන්සේ පසුගියදා හෙලිකොප්ටරයක නැගී රටේ සිව් කොනේ මෙන්ම මධ්‍යම කඳුකරයටත් ගුවනින් ගොස් පිරිත් පැන් ඉසීම සිදු කර තිබුණා. බලන්න ඕකෙනුත් ඔයාට views ගොඩකට යන්න පුළුවන් වෙයි. ඔයාට subscribe ගානක් තව එකතු කර ගන්න පුළුවන් වෙයි. right මේ වෙද්දී ඔයගොල්ලෝ දැන් ඔයා කල්පනා කරනවා දැන් සර් මේ channel එකේ වීඩියෝ දද යනවා. දැන් ඔයා channel එකේ වීඩියෝ දානට අමතරව ඕගොල්ලෝ ටික ටික වීඩියෝ හදන්න ඉගෙනගෙන ඉන්නවා. right මං කියන කතාව හොඳට පැහැදිලි ඔයගොල්ලන්ට. එහෙනම් මෙතන වෙන්නට ඕන ඔයාගේ හඬ එකතු වෙන්නට ඕන. ඔයාගේ බැයින වෙන කාගේ හඬක් වුණත් ප්‍රශ්නයක් නැහැ. හඬක් එකතු වෙන්නට ඕන. ඒක උඩට වීඩියෝ ෆොටෝ ටිකක් එන්නට ඕන. සින්දුවක් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්නට පුළුවන් ඕගොල්ලන්ට. මුලට අගට ඉන්ට්‍රෝ වීඩියෝස් දෙකක් දාගන්න පුළුවන්. subscribe කරන්න කියන එක තැන් දෙකක දෙන්න පුළුවන්. complete වීඩියෝ එකක්. දැන් ඔයාලා ෆෝන් එකේ වීඩියෝ කළ හුරුකුත් තියෙනවනේ. දැන් යන්නේ මේ දවස්වල මොකද්ද මේ පාඩමේ අරමුණ? editings. අපි හෝල් වල හම්බුනාට පස්සේ power director software එක පාවිච්චි කරලා ටක් ගාලා ලස්සන short film එකක් හදමු කට්ටිය එකතු වෙලා. එතකන් අපි මේ දේවල් පුහුණු වෙමු. දැන් ඕගොල්ලන්ට වැඩසටහන හුරුයි දැන්. right එහෙනම් හරි. එහෙනම් අද සවුදා පාඩම. එතකොට මේ සතිය ඕගොල්ලන්ගේ හමුව තියෙන සතියනේ. හරිද? ඕගොල්ලෝ හැමෝම වෙන්න ඕන සතියක්. ඊළඟ සතිය හමු වෙන්නේ නැති සතියක්. අපි ඊළඟ සතිය හමු වන සතියක්. වර්ඩ් වල බ්‍රහස්පතින්දා ඔන්න පුතේ ඕගොල්ලන්ට තියෙනවා දැන් මේ ඊළඟ බ්‍රහස්පතින්දා පාඩමේ print out 3ක් දාන්න. සරල print out 3ක් එන්නේ YouTube channel එකේ 8 වෙනි වීඩියෝ එකක් දමාගෙන. right එහෙනම් හැමෝටම සුබ සතියක්.